අපේ පොල් පරීක්ෂණාගාරය මම දන්න විදිහට ලෝකයේ තියෙන පැරණිම පොල් පරීක්ෂණාගාරය. ඒ වගේම අපේ රබර් පරීක්ෂණාගාරය ලෝකයේ පළවෙනි පරීක්ෂණාගාරය. ඒස ලංකාව වැවිලි කර්මාන්ත ශාස්ත්‍රයේදී අනෙක් සියලුම රටවලට වඩා ඉහළින් සිටීම ගැනත් අපි තේරුම් ගත යුතුයි. ඒ නිසා අපිට විශාල වගකීමක් ඒ වෙනුවෙන් කලන්නට සිදු වෙනවා. අපේ පොල්වල ලෝකයේ වෙනත් පොල්වල නැති ඉල්ලුමක්ද තියෙනවා. අපේ පොල්වල අනෙක් පොල්වල නැති රසක් තියෙනවා. ලෝකයේ පොල්තුල ඉතාමත්ම සෞඛ්‍යයට හිතකර දෙයක් වත් අද ලෝකයේ පිළියරන් තියෙනවා. මේව කරුණු නිසා මම දැන් අපිට ඉස්සරහට උගද්දුරට යන්න පුළුවන්. නවීන තාක්ෂණය සමග ඉස්සරහට යනකොට තවත් අපිට දියුණු වෙන්න පුළුවන්. වැලි කර්මාන්තයෙන් අපේ ශ්‍රී ලංකාවට විදේශ උපයා ගැනීමට, ඒ වගේම අපේ ජනතාවගේ ජන ජීවිතය තවත් සාර්ථක කර ගැනීමට ශක්තිය ධෛර්ය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් ප්‍රවෘත්ති රස විඳීමේ පළමු අත්දැකීමට www.itnnews.lk වෙත එන්න.